වගාවෙන් නියැලෙන අපේ බොහෝ ගොවි මහත්තුරුන්ට ඇති ලොකු බාධාවක් වනසත්ව හානිය. ඉතින් පුංචි විදුලි වැටකින් සතුන් පලවා හරින ක්‍රමයක් මේක. සතුන්ටවත් මිනිසාටවත් කිසිදු හානියක් නැහැ. මේ තියෙන්නේ විදුලි වැට එනර්ජයිසර් එකක්. මේකෙන් කරන්නේ ගොවියෙකුට තමන්ටම පුද්ගලික විදුලි වැටක් සකස් කර ගැනීම තමයි මේ උපකරණය පාවිච්චි කරලා කරන්නේ. තමන්ගේ ඉඩමට එන සියලුම සතුන් පලවා හරින්න පුළුවන් උපකරණයක් තමයි මේක. එතකොට මේ උපකරණයෙන් එක දිගට විදුලිය සපයන්නේ නැහැ වැටකට. තප්පරෙන් 30 පංගුවක් වැටේ විදුලිය තියෙනවා. තප්පරයක් විදුලිය නැහැ. ඒ විදිහට තමයි මේකේ මේ පල්ස් එකක් විදිහට තමයි මේකේ විදුලිය ලබා දෙන්නේ වැටට. ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වදිනවා මිසක් ඒ සතා මිය යාමක් හෝ පිලිස්සීමක් හෝ සිද්ධ වෙන්නේ නැහැ. මේකේ අනිත් එක තමයි අනතුරුදායක නොවෙන්න හේතුව තමයි මේක වෝල්ට් 9900ක අධි වෝල්ටියතාවයක් තියෙන මිසක් මේක ඇම්පියර් ප්‍රමාණය ඉතාම අඩුයි. ඇම්පියර් ප්‍රමාණය සාමාන්‍යයෙන් තියෙන්නේ මිලි ඇම්පියර් 150ක් විතර තමයි තියෙන්නේ. ෆෝන් එකේ බැටරිය මේකෙන් චාර්ජ් කරන්න පුළුවන්. එතකොට රෑට ඕන නම් මේ මේකෙන් ගොවියට මේ එන්නේ පැලට ලයිට් එකක් දාගන්නත් පුළුවන් තමන්ට අවශ්‍ය වෙලාවකට කෙටි කාලයකට. ඒ මොඩිෆිකේෂන් දෙක මම කරලා තියෙනවා. ඒකට මම පේටන්ට් එකක් තියෙනවා මට ඒක. මේකෙන් ඇත්තටම අක්කර 50ක් දක්වා වට කරන්න පුළුවන්. ඒ අක්කර 50ට වඩා වැඩියෙන් තියෙනවා මට. ඊට වඩා පවර්ෆුල් එකක් ඕනේ කිව්වොත් ඒක අපිට අවශ්‍ය පරිභෝගයකට අවශ්‍ය විදියට ගොවියට අවශ්‍ය විදියට වැඩි කරලා දෙන්න පුළුවන්. ඒතර මේ බැටරිය එකපාරක් ආරෝපණය කරයින් පස්සේ දවස් දෙකක් වැඩ කරනවා විදුලි වැට. ලයිට් නැති පළාතකදී අපිට පුළුවන් මෙතනින් අපිට මෙන්න මෙතනින් අපිට පුළුවන් සම්බන්ධ කරන්න මේ පොඩි සෝලා පැනල් එකකට. ඒ කියන්නේ මේ මේසා හා සමාන පොඩි සෝලා පැනල් එකකට මේක සම්බන්ධ කරලා තුනොත් ආරෝපණය කරගැනීමේ බැටරි ආරෝපණය කිරීම ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද අවුව තියෙන වෙලාවට මේක ඉබේට චාර්ජ් වෙනවා. ලංකාවේ ළමයි හුඟක් නවනිපැම් කරනවා බොහොමයක් දේවල් ඉලෙක්ට්‍රොනික වලට සම්බන්ධ දේවල්. නමුත් මේක ප්‍රමිතිගත කරලා අපිට වෙළඳපොළට ඉදිරිපත් කරන්න බැරි වෙලා තියෙනවා මේ ප්‍රමිතියක් ලබා දෙන්න ආයතනයක් ලංකාවේ නොමැති වීම නිසා. මම කරුණාවෙන් ඉල්ලා සිටිනවා ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයට මේකට මේ ප්‍රමිතිය ලබා දෙන්නේ කියලා. ඉතින් ලබන සතියෙත් ලක්වැසි අපේ නව නිපැයුම්කරුවන් සමග නැවත හමු වෙමු. හරිත සමාජ ආර්ථික රටාවක් තුළින් සෞභාග්‍යමත් ශ්‍රී ලංකාවක්.